क्रिकेट परिपालने करण हिटिया ना वेनम खंडाय कौरद पहाट वितर अरविंद गिनवागे हरिपुद्गलियो එතකොට ඒ සැලසුම දිකට යන්න පුළුවන් අර අපම හැමදාම කියන දෙයක් තමයි ජාතික ප්‍රතිපත්තියක් අපිට තියෙන්න ඕනේ ජාතික ප්‍රතිපත්තියක් අපිට තියෙනවා නම් ක්‍රිකට් ක්‍රීඩාවේ මොන කෙනාවත් ඒක වෙනස් කරන්න බෑ එහෙම නෙමෙයි අපිට තියෙන්නේ අපිට එන එන එක්කෙනා තමන්ගේ යාළුවන්ව සන්තෝෂ කරන්න තමන්ගේ හිතවතුන්ව සන්තෝෂ කරන ක්‍රියාදාමයක් අන්න එතනදී තමයි අතුරු පාලක මණ්ඩලයක වටිනාකම තේරෙන්නේ අතුරු පාලක මණ්ඩලය කාටවත් උත්තර දෙන්න ඕනේ නෑ ක්‍රිකට් පරිපාලනය නිලවරණයෙන් එන කට්ටියට වෙන්නේ ඒගොල්ලන් ඡන්දේ වරුණාට පස්සේ ඒගොල්ලන්ට तमंग चंदे दुनाम एक एक तानांतर दें डोने एक एक एगुलांगो बला गांडोने इतने एगुलो ये पुद्गलियांगो अनवश्य तंगवल ट पत कराने पुलवां नमूद मामा हिटिया अतुरुपाल का मंडले का अभी तेरुम कमिटुआक साकाच्छा करा अभी क्रीडा मंत्री वर्त्ते का साकाच्छा करा इट पासे अभी परिपाल ने टा अवश्य पुद्गलियो दें मा कालमनाकार उपदेश मुकद क्रिकेट තේරෙනවනේ තේරෙනකොට අපි දන්නවා කොයි පුද්ගලයාටද මේ වැඩේ කරන්න පුළුවන් කියලා. ඒකට අපිට පුළුවන් වෙනවා ඒ වගේ කණ්ඩායමක් එක්ක මේක හදා ගන්න. ඒකෙන් බලාපොරොත්තු වෙන්න හොඳ හිතන්නපා අපිත් එක්ක ක්‍රීඩා කරපු ක්‍රීඩක විතරක් නෙමෙයි. දැන් මම උදාහරණයක් ඇටියට කුමාර සංගක්කාරව තේරීම් කමිටුවට දාපු එක ගැන මම සෑහීමකට පත් වෙන්නේ නැහැ. මොකද කුමාර දැන් ක්‍රිකට් වලින් අයින් වෙලා අවුරුද්දක් විතර ඇති. ඒතර කුමාරත් එක්ක ක්‍රීඩා කරපු ක්‍රීඩකයොත් එක්ක අද ඉන්නේ. දැන් මමත් විශ්‍රාම ගිහිල්ලා මට පළවෙනි අවුරුද්දෙම කිව්වා තේරුම් කමිටුවේ සභාපති වෙන්න කියලා. මං කිව්වා බෑ කියලා. ඒක හොඳ නැහැ කියලා. මොකද අපිත් එක්ක එකට ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ ඉන්නකොට සමහරවිට අපි අතින් වැරදක් වෙන්න පුළුවන්. ඒකෙින්ද මම හිතන්නේ අඩුම ගානේ අවුරුදු 4ක් 5ක් ක්‍රීඩකේ ක්‍රීඩාවෙන් විශ්‍රාම ගිහිල්ලා තමයි තේරුම් කමිටුවකට එන්න පුළුවන්. පරිපාලනයේ මට ප්‍රශ්නයක් නැහැ. පරිපාලනයට එන්නේ තෝරන්න නෙමෙයිනේ. ඉතින් මේකේ ලොකු අඩුපාඩු මම දකිනවා. අන්න ඒකයි මම හිතන්නේ මේ කිසිම අර කැඳහැලියක් වගේ එක පාට තමන්ට හිතන හිතන දේවල් කරලා මේ වගේ තත්යකට පත් වෙනවා මීට වඩා ජේෂ්ඨ ක්‍රීඩකව දැන් අරවින්දට ඒක බාර දුන්නා නම් මම මේ මම දකින්න පැත්ත අලුත් ක්‍රීඩකයන් අපිට ඕනේ දැන් මහේලලා සංගක්කාරලා අපි යොදව ගන්න ඕනේ ක්‍රිකට් පැත්තට ක්‍රිකට් තාක්ෂණයේ පැත්තට මොකද අපිට වඩා ඒගොල්ලෝ දැන් අලුත් අත්දැකීම් දකිලා මම අරවින්ද ගැහුවා අවුරුදු 20කට ඉස්සෙල්ලා අපි ගහපු ක්‍රිකට් නෙමේ මහේලලා සංගක්කාරලා ගහන ඉතින් අපි දැනගන්න ඕනේ මේ ඒගොල්ලන්ගෙන් ඒ තාක්ෂණය ක්‍රිකට් පැත්ත අපි හදාගන්න ඉතින් අන්න ඒ වගේ අන්න ඒකයි මම දකින්නේ මේක නිකන් අර ජනප්‍රිය වෙන්න දැන් අද ජනප්‍රිය වෙන්න ඕනේ වෙනකොට ක්‍රීඩා ඇමතිවරු ක්‍රිකට් පරිපාලන සභාපතිවරු කරන්නේ මේ වගේ තීරණ. ඒකෙන් වෙන පරිහානිය සහ මේ අකරතැබ්බ ක්‍රීඩකයන්ට ඊට වඩා ලොකු වෙන්න පුළුවන්. يعني ලසිත් මාලිංග පත්‍රයේ ආටිකල් එකකුත් ගියා. ඔහු ප්‍රසිද්ධියම කිව්වා ඔහු එපා කියද්දී ඔහුට මේ ටෝර්නමන්ට් මේ ටූර් එක කරන්න බැහැයි කියද්දී ඔබ සිලෙක්ට් කරා කියලා. ඒකේ සත්‍යතාවයක් තියනවාද කියලා මම ආදී ඔබතුමා කිව්වේ ටූර් එක ගිහිල්ලා ආවට පස්සේ පිළිතුරක් දෙන්නම් කියලා. මම දැන් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා. එහෙම දෙයක් වුණාද ඔහු කියන්නේ ඇත්තද? මම ඒක තමයි කිව්වේ අපිට ඊමේල් එකක් තියෙනවා එයාගෙන් කියලා. එයා මේ කැප්ටන්සී එකෙන් අයින් වෙනවා. මේ ඒ කැප්ටන්සී එකෙන් අයින් වෙලා වෙන නායකයෙක් පත් කරන්න. මොකද එයා දැනට අන්ෆිට් 17 වෙනිදා ඉඳන් එයා මේ එයාට ක්‍රීඩා කරන්න පුළුවන් බව කියලා මේ ඊමේල් එකක් තියෙනවා. ඇත්තටම මම ඒක ගෙනාවේ නැහැ. මොකද මම හිතුවේ නැහැ මේ ප්‍රශ්න ආයි කියලාද. මේ ඉතින් ඒක බෝඩ් එකෙත් තියෙනවා. ඕන වෙලාවක ගිහිල්ලා ගන්න පුළුවන්. ඇත්තෙම අපි ඇත්තෙම ඒ වගේ අයට ටිකක් අනුකම්පා කරන්න ඕනේ. ඒගොල්ලන් ක්‍රිකට් ගහලා ඒගොල්ලන්ගේ හිතේ අමාරු තියෙන්න ඇති මොනවා හරි වෙච්ච ඉෂුස් එක. ඉතින් ඒ එයා එහෙම කතාවක් කියන්න අපි හැදුවේ එයාගේ එයාට එකකින් එක මැච්චයක් හරි දෙකක් හරි ගහන්න පුළුවන් නම් අපේ කණ්ඩායමට හුඟක් ධෛර්යයක්. ඉතින් අපි දන්නවා ඒ වෙලාවේ අපේ හිටපු ස්කොඩ් එකත් බැලුවොත් හුඟක් මං හිතන්නේ අපිට සාර්ථකකමකින් ක්‍රීඩා කරන්න අමාරු තත්වික කණ්ඩායමක් හිටියේ. කොන්ෆිඩන්ස් හුඟක් ඩවුන්. ඉතින් ඒ වගේ වෙලාවට අපිට හුඟක් වෙනස්කම් කරන්න විදියක් නැහැ. මේ ඉතින් ඒක හන්දා එයාට මේ අපි ආ ටීම් එකේ කොහොම හරි මැච් එකක් හරි දෙකක් හරි ගහන්න පුළුවන් හැකියාවක් තිබුණා නම් සෙකන්ඩ් රවුන්ඩ් එකටවත් ගෙනියන්න. එතකොට කොන්ෆිඩන්ස් ටිකක් බිල්ඩ් වෙනවා ටීම් එක ඇතුලේ. එතකොට මොමන්ටම් එකත් එක්ක ටීම් එකට බෙනිෆිට් එකක් වෙනවා කියලා හිතාගෙන තමයි අපි සිලෙක්ට් කරේ. ඉතින් ඒක එයා මේ කිව්වා නම් අපි එපා එපා කියද්දි පික් කරා කියලා. මං හිතන්නේ 2011 මුරලිගේ
කකුලේ අමාරුවක් තියෙද්දිත් මුරලි කිව්වා ඊයේ මට කකුලේ අමාරුවක් තියෙනවා මං කිව්වා ඔයා කකුල් බාගෙන් ගහන එක හොඳයි වෙන එක්කෙනෙක් ෆුල් ෆුලි ෆිට් එක්කෙනෙක් ගහනවට වඩා කියලා. ඉතින් ඒ වගේ කට්ටිය එදත් හිටියා. අපි ඒ වගේ කට්ටිය එදා එළියට බැහැලා ඒගොල්ලන් ක්‍රීඩා කරා 100%ක් මේ කැපවීමකින්. ඉතින් මං හිතන්නේ අපි තව ටික දවසක් ඉඳලා බලමු මාලිංග කොහොමද ෆිට් වෙන්නේ කියලා. එතකොට ඕගලන්ටත් තේරෙයි එයා කොයි වගේ වෙලාවකටද ෆිට් වෙන්නේ මොන වගේ මැචස් තියෙනකොටද කියලා. ඔබතුමා හිටපු ක්‍රීඩකෙක් හැටියට සහ ඔහු ලංකා කණ්ඩායමේ හිටපු නායකයෙක් හැටියට මේ කරන චෝදනා ඔබතුමා දකින්නේ කොහොමද? ඒක ඇත්තද? ඇත්තම එයා නායකයෙක් වෙලා ඉන්න වෙලාවේ මම සිලෙක්ෂන් කමිටි එකේ හිටියේ නැහැ. මම මේ බංග්ලාදේශ වලට ගියේ ඉන්විටේෂන් එකක් උඩ අවෝඩ් එකක් දෙන ඒෂියන් ක්‍රිකට් කවුන්සිල් එකෙන්. ඇත්තම එහෙම ප්‍රශ්නයක් තිබුණ නැහැ කියලා එයා කියනවා නම් ඒක මං හිතන්නේ ඕගලන්ටම දැනගන්න පුළුවන් හොයලා බලලා දැනගන්න. මම කවදක්වත් ආස නැහැ ප්ලේයර්ස්ලගේ පැත්තෙන් තියෙන ඉෂුව එකක් මං කියනවා නම් කියන දෙයක් මම මූණට කියනවා. එයත් ඒක දන්නවා. මොකද මං එයාට කතා කරලත් කියන්න තියෙන දේ මං කිව්වා. මේ මම කවදක්වත් පස්සට ගිහිල්ලා පස්සෙන් කතා කරන ජාතිය කෙනෙක් නෙමෙයි. ඉතින් ඒකම මං කවදක්වත් ආස නැහැ ටීම් එකේ ඉෂුව එකක් උඩ අපේ කණ්ඩායමට හරියට ක්‍රීඩා කරන්න බැරි නම් ඒකට විසඳුමක් මට ඒකට අවස්ථාවක් දුන්නා නම් ඒ විසඳුම බේරන්න ඒකට මම ඇදියත් වෙලා ඒක කරන්න තමයි මම ඒ වගේ ගත්ත තීරණයක් ගත්තේ. ඒක එක්කෙනෙක්ගේ තීරණයක් නෙමෙයි. මම හිතන්නේ අර්ජුනත් කිව්වා මේ අපි පහුගිය කාලේ සමහර වෙලාවට අපේ ප්‍රශ්නයක් තියෙනවා ඔෆිෂල්ස්ලායි හැම එක්කෙනාම සමහර වෙලාවට ප්ලේයර්ස්ලාගේ හොඳ පැත්තේ ඉන්න ප්ලේයර්ස්ලා කියන දේ කරලා ඒගොල්ලන්ට ඔළුව පහත් කරන් ඉන්න. මම හිතන්නේ හරි දේ කරන්න කාටවත් ඔළුව පහත් කරන්න ඕනේ නැහැ. තමන් තීරණයක් ගන්නවා නම් හිතට එකඟව ඒ තීරණය ගන්න කිසි දෙයකට බය වෙන්න ඕනෙත් නැහැ. කාටවත් බය වෙන්න ඕනේ නැහැ. මොකද කවදක්වත් මම මොකක් හරි බාරගන්නේ දිග කාලීන ඉන්න බලාගෙන නෙමෙයි. මට යන්න කිව්වොත් මම අතහැරලා යනවා. මොකද මම එන්නේ උදව්වක් කරන්න, නැත්තම් වෙන දෙයක් බලාපොරොත්තු වෙලාවත් නෙමෙයි. ඇත්තෙම කියනවා නම් මම මේක බාරගන්නකොට මං කිව්වා සිලෙක්ටර්ස්ලට ගෙවන පේමන්ට් එකක්වත් මට ගෙවන්න එපා. මොකද මට සතයක්වත් මෙතනින් එපා. මම මේක රට වෙනුවෙන් කරලා මම යන්නම් කියලා මම එහෙමම කියලා තමයි මිනිස්ටරටයි ඔක්කොටම ඉන්න තැන එක්ස්කෝ එකටයි කියලා තමයි මම මේක බාරගත්තේ. ඉතින් ඇත්තෙම කාට වුණත් මට ඒ දේ කියන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් එයා කියපු දේවල් ඇත්තද නැත්තද කියලා මේ මට අපිට තියෙනවා මේ ඉන් රයිටින්. එයාගේ ඊමේල් එකකින්ම තියෙනවා. ඉතින් ඒත් මට එයාට ප්‍රශ්නයක් ඇතිකරන්න හොඳ නෑ. මොකද අවුරුදු ගාණක් ලංකාව වෙනුවෙන් ක්‍රීඩා කරලා තියෙනවා. ඒකයි මම කිව්වේ ඒගොල්ලන්ට ක්‍රිකට් එක ගහලා එන්න අරින්න. එයාගේ ෆියුචර් එකක් තියෙන්නේ. ඉතින් ඒක මං කවදක්වත් කඩා කප්පල් කරන්නවත් මම මේ බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ඒ ළමයාට ෆියුචර් එකක් තියෙනවා. එයාගේ